ආයුබෝවන් අද මම ඔයාලට අරගෙන ආවේ ඉතාම රසවත් වෙනස් විදියට හදන අතුරු පසක් බලන්න ඔයාලා මීට කලින් මේක හදලා තියෙනවද කියලා ඇත්තටම මේක ලොකු පොඩි හැමදෙනාම ආසාවෙන් කන කෑමක් හරිම ලේසියෙන් හදා ගන්නත් පුළුවන් ඔයාට මේක බර්ත්ඩේ පාටිස් වලට උනත් හදලා තියන්න පුළුවන් අවශ්‍ය කරන අමුද්‍රව්‍යයන් මම පහතින් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දානවා ඔයා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න ඉදිරියේන වීඩියෝ බලා ගන්න subscribe වෙන්න මේ සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් මට ඉදිරිපත් කරන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අපි එහෙනම් බලමු කොහොමද හදාගන්නේ කියලා මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා බිත්තර 3ක් සීනි ග්‍රෑම් 60ක් बेकिंग पाउडर ग्राम पहा वेनिला ते हेंदा कोको पाउडर ग्राम हताक देन मेटिक होंदर ब्लेंडर करगामु देन मम पिटी ग्राम एकसिया सुवा ब्लेंडर जायकट दाल ब्लेंड करगानवा वालट मेक विनम बोल लेकट दाल मिक्स करगानुना पुलुवां මොකද සමහර බ්ලෙන්ඩර්ස් වල මේ පිටි දැම්මට පස්සේ බ්ලෙන්ඩ් කරන්න අමාරුයි හිර වෙන්න පුළුවන් මම ෆ්‍රෙෂ් මිල්ක් කෝප කාලක් දාගෙන තව ටිකක් බ්ලෙන්ඩ් කර ගන්නවා මේකට ෆ්‍රෙෂ් මිල්ක් ම අවශ්‍ය නැහැ පිටි කිරි ටිකක් දිය කරගෙන හරි එහෙම නැත්නම් වතුර ටිකක් හරි ගන්න පුළුවන් ඔයාලා කවුරුත් පෑන්කේක්ස් හදාගන්න දන්නවනේ අපි මේ හදාගත්තේ පෑන්කේක් බැටර් එකක් बैटर एक तव टिका विस्कर्किन कलवाम कर गान्न बैटर एक मेगानट तम्माय वैक्किरें नोने देन मम में बैटर एक वाक्कर गान्न में प्लास्टिक बोतले मूडी एट सिदुराक विद गान्ने आन्ने මම මේ සිදුර විද ගන්න භෞතික පාවිච්චි කරනවා මම කලින් පැනිමරළු හදාගත්ත වීඩියෝ එකේදී පෙන්නුවා පහණි දැල්ලට අල්ලලා සිදුර විද ගන්න විදිය ඔයාලට අවශ්‍ය නම් මේ විදියට කරන්නත් පුළුවන් මේ විදියට මූඩිය ටිකක් පහණි දැල්ලෙන් රත් කරගෙන බාබකියු ස්ටික් එකකින් හරි ටූත්පික් එකකින් හරි ටිකක් තල්ලු කරන්න තියෙන්නේ මේ විදිහටම කරන්න අවශ්‍ය නැහැ පයිපින් බෑග් එකකට දාලා පොඩි සිදුරක් කපාගෙන උනත් හදා ගන්න පුළුවන් මම තව මේ විදිහ සිදුරක් තියෙන ප්ලාස්ටික් බෝතලයක් කපාගෙන බැටර් එක බෝතලේ ඇතුළට දා ගන්නවා මම මේ කරන විදිහටම කරන්න අවශ්‍ය නැහැ ඔයාලට පහසු ක්‍රමයකට කරන්න පුළුවන් මම දැන් පෑන් එකක් ලිපේ තියලා ගින්දර අඩුවෙන් තියාගෙන පෑන් එක ටිකක් රත් කරගෙන බැටර් එක මේ විදිහට දා ගන්නවා. ඔයාලට අවශ්‍ය නම් පෑන් එකට තෙල් ටිකක් දා ගන්නත් පුළුවන්. බිස්කට් හැඩයට හිටින්න එකම ප්‍රමාණ වලින් දා ගන්න. අපි මේ විදිහට පොඩි පෑන්කේක්ස් ටිකක් මුලින්ම හදාගෙන ඉමු. මම හදාගත්ත බෝතලයේ සිදුරු ටිකක් තව ලොකු වෙන්න ඕනේ වැක්කිරෙන්නේ හිමීට ඒ නිසා මම මේ බෝතලයේ තියෙන මූඩිය සිදුරෙන්ම දාගන්නවා දැන් මේක ටිකක් තැම්බෙනකන් තියාගෙන ඉඳලා අනික් පැත්ත හරව ගන්න අනික් පැත්ත හරවගෙන වැඩි වෙලාවක් තියාගන්න අවශ්‍ය නැහැ මම මේ විදිහට තව ටිකක් හදා ගන්නවා
මම දැන් චොක්ලට් ක්‍රීම් එකක් හදාගන්න යන්නේ අපි සාමාන්‍යයෙන් කන චොක්ලට් වලින් ග්‍රෑම් 100ක් අරගෙන ඩබල් බොයිල් කරලා හරි එහෙම නැත්නම් මයික්‍රෝවේව් දාලා හරි මෙල්ට් කරගන්න ඔයාලට මේ චොක්ලට් ක්‍රීම් එක මම බිස්කට් පුඩින් එකේ චොක්ලට් ක්‍රීම් එක හදාගත්තේ ඒ ක්‍රමයට උනත් හදාගන්න පුළුවන් මම දැන් ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාගන්නවා ඔයාලට මේ වෙනුවට පිටිකිරි ටිකක් උනත් දිය කරගෙන දාගන්න පුළුවන් දැන් මම මේ මික්ස් එක ටිකක් ලිපේ තියාගෙන හොඳට දිය කරගෙන මේ විදියට හදා ගන්නවා ගොඩක්ම දියර ගතියටත් නැතිව ඝනකමටත් නැතිව මේ ගානට හිටින්න හදා ගන්න මම දැන් මේ පැණි මේස හැන්දක් දා ගන්නවා මේක අවශ්‍යම නැහැ තියෙනවා නම් විතරක් දා ගන්න මට පොඩි ෂයිනි ලුක් එකක් ගන්න අවශ්‍ය නිසා තමයි මම දාගත්තේ මම දැන් වයිට් චොක්ලට් ග්‍රෑම් 50කුත් මයික්‍රෝවේව් දාලා මෙල්ට් කරගත්තා මේක ඩබල් බොයිල් කරලා වුණත් මෙල්ට් කරගන්න පුළුවන් ඔයාලට වයිට් චොක්ලට් එක පාවිච්චි කරන්න නැතිව හදාගන්න පුළුවන් ක්‍රමයක් මම කියන්නම් පිටිකිරි සීනි කෝන් ෆ්ලවර් ටිකක් දාලා මුලින් දිය කරගෙන පොඩ්ඩක් ලිපේ තියලා මේ වගේ උකු ක්‍රීම් එකක් හදාගන්න පුළුවන් දැන් මම මේ හදාගත්ත වයිට් චොක්ලට් ක්‍රීම් ටිකක් මේ විදිහට මැදට තියාගන්නවා දැන් තව එකක් අරගෙන ඒක උඩින් මේ විදිහට තියාගන්න දැන් මේ විදිහට අනිත් ඒවා ටිකත් හදාගන්න දැන් අපි හදාගත්ත ඒ වලින් එකක් අරගෙන චොක්ලට් ක්‍රීම් හොඳට දැවටෙන්න මේ විදිහට චොක්ලට් ක්‍රීම් එකේ දාලා ගන්න ඒ විදිහට මම අනිත් ඒවා ටිකත් කරගන්නවා ඒ විදිහට මම ඔක්කොම ටික හදාගත්තා දැන් අවසානයේදී තියෙන්නේ මේ විදිහට තමයි වැඩියෙන් ඉතුරු වෙලා තියෙනවා නම් චොක්ලට් ක්‍රීම් මේකේ උඩින් දාගන්න පුළුවන් ටික වෙලාවක් යනකොට මේක වේලෙනවා එතකොට මේ චොක්ලට් ක්‍රීම් එක හොඳට සෙට් වෙනවා මම දැන් එකක් කපලා පෙන්නන්නම් ලස්සනට තියෙනවා ඇත්තටම මේක හරිම රසයි මේක ගොඩක්ම සොෆ්ට් නැහැ ටිකක් විතර හයියට තියෙන්නේ චොක්ලට් කන්න කැමති හැම දිනාටම මේක හොඳ අතුරුපසක් පොඩි අයගේ බර්ත්ඩේ පාටිස් වලට උනත් ඔයාලට මේක හදලා තියන්න පුළුවන් ඇත්තටම මේක හදාගන්න ඒ තරම් වෙලාවක් යන්නේ නැහැ ඉක්මනින් කරගන්නත් පුළුවන් ඔයාලත් මේක හදලා බලන්න මේ සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් මට ඉදිරිපත් කරන්න අපි නැවතත් මෙවැනි ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න ඉදිරියේන වීඩියෝ බලාගන්න සබ්ස්ක්‍රයිබ් වෙන්න මේ සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් මට ඉදිරිපත් කරන්න යාළුවන්ට බලන්න ෂෙයා කරන්න බොහොම ස්තුතියි